සුපදසක් ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද animate වෙන call out එකක් හදන්නේ. ඔයාලට පේනවා ඇති මම මේ watch එක අතර ගත්තා. මම මේ watch එකේ පොඩි introduction එකක් කරන්න call out text එකක් use කරනවා. හැබැයි මේක නිකම්ම call out text එකක් නෙමෙයි. ඔයාලට පේනවා ඇති මගේ අත මේ විදිහට හැලවෙද්දි මේ call out එක animate වෙනවා. ඉතින් මේ ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් මේ animation එක කරන්න කලින් අපි මුලින්ම කතා කරමු call out එකක් කියන්නේ මොකක්ද කියලා. ඉතින් මම දැකලා තිනවා ගොඩක් වීඩියෝ edit කරන අය මේ call out එක use කරනවා character එකක් introduce කරන්න. ඉතින් character එකක් introduce කරන්න call out එකක් match වෙන්නේ නැහැ. character එකක් introduce කරන්න match වෙන්නේ lower third එකක් නැත්නම් title එකක් වගේ දෙයක්. ඉතින් call out එකක් ගොඩක්ම match වෙන්නේ අපි හිතමු මොකක් හරි object එකක specific part එකක්. අපි හිතමු mobile phone එකක camera එකක්. ඔයාලට පුළුවන් call out එකක් දාලා ඒ camera එකේ megapixel කීයද සහ details ටිකක් කියන්න. ඒ වගේම display එකක් වගේ දෙයක් ඔයා mobile phone එකක පෙන්නනවා නම් review එකකදී ඔයාලට පුළුවන් මේ call out එකක් දාලා මේ display එක මොකක්ද AMOLED ද මොකක්ද මේ විදිහේ පොඩි detail එකක් දෙන්න. ඒ වගේම තමයි අද වීඩියෝ එකෙන් call out එකක් design කරන හැටි ගැන කතා කරන්නේ නෑ. ප්‍රධාන වශයෙන්ම තියෙන preset එකක් ඒක edit කරලා කොහොමද ඒක animate කරන්න කියලා තමයි කතා කරන්නේ. ඉතින් දිගටම එකතු වෙන්න මේ වීඩියෝ එකත් එක්ක ඔයා මේ වීඩියෝ එකට ආසයි නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට අනිවාර්යයෙන්ම like එකක් add කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි යමු වැඩි කතා නැතුව අද episode එකට. මම SG Fernandez. ඉතින් සුපුරුදු පරිදි Adobe Premiere software එක මම use කරනවා. ඒ වගේම මුලින්ම කියන්න ඕන මේ motion graphic templates ඔයාලට use කරන්න පුළුවන් Adobe Premiere 2017න් පස්සේ ආපු versions වල විතරයි. ඒ වගේම 2017 version එකේ second ආපු update එකෙන් තමයි මේ motion graphic ඔයාලට use කරන්න පහසුකම ලැබෙන්නේ. ඒ කියන්නේ 2017 පරණ versions වල මේ feature එක බලා ගන්න වෙන්නේ නැහැ. ඒ කියන්නේ ප්‍රධාන වශයෙන්ම ඔයාලට essential graphic panel එක බලා ගන්න හම්බ වෙන්නේ නැහැ පරණ versions වල. ඉතින් ඒක නිසා මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් essential graphic panel එක නැති ඔයාලට සිද්ධ වෙනවා Premiere අලුත් version එකකට switch වෙන්න. right essential graphic panel එක මම අරගෙන තියෙනවා. මේ panel එක ඔයාගේ interface එකේ නැත්තම් සුපුරුදු පරිදිම window වලට යන්න. window වලට ගියාට පස්සේ ඔයාලට මෙතන essential graphic panel එක බලා ගන්න පුළුවන්. right ඊට පස්සේ මුලින්ම ඔයාලට මේ call outs ටික download කරගන්න වෙනවා. ඒක මම description area එකේ download link එකක් දාලා තියෙනවා. right ඊට පස්සේ call out ටික PC එකට download කරගෙන ඒක extract කරාට පස්සේ ඔයාලට පුළුවන් essential graphic panel එකේ පහතට එන්න. පහතට ආවට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් export icon එක මේක select කරන්න. මේ විදිහට folder එක ඇපි වුණාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම දුන්න call outs ටික කොහෙටද ඔයාගේ download උනේ ඒ location එකට යන්න. උදාහරණයක් විදිහට මගේ call outs තියෙන්නේ මෙන්න මේ location එකේ. මම යනවා මේ call out folder එකට. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ call out එකක් select කරා. මේ පහත තියෙන open කියන button එක press කරලා ඔයාලට පුළුවන් මේ call out එකින් එක import කරගන්න. right දැනටමත් මම call outs ටික import කරගෙන තියන්නේ. අපි බලමු මේක කොහොමද animate කරන්න කියලා. ඊට කලින් මම කලින් කරපු animation එකක් ඔයාලට පෙන්නන්නම්. invite කරාට ඉතින් මම use කරන mobile phone එක තමයි Samsung Galaxy Note 8. ඉතින් මේ phone එක මම use කරන පටන් අරගෙන දැනට අවුරුදු දෙකකට වැඩි කොහොමද මේ තාක් දුරකට මට කිසි කරදරයක් වෙලා නැහැ. right මම මේ animate කරපු call out එක මෙන්න මෙහෙට ටිකක් drag කරනවා. අපි මෙතනට අලුතෙන් call out එකක් add කරලා බලමු කොහොමද මේක animate කරගන්නේ කියලා. right මම යනවා මගේ essential graphic panel එකේ මෙතන search කරන area එකට මම මෙතන type කරනවා CALL කියලා type කරලා enter කරනවා. එතකොට මම දුන්න call outs ටික ඔයාලට එකවරම මෙතන බලා ගන්න පුළුවන්. right අපි මෙතනින් මෙන්න මේ call out එක use කරමු. මම මේක drag and drop කරනවා මගේ timeline එකට. ඊට පස්සේ මගේ මේ project එකේ audio එක mute කරගන්නවා. මොකද ඔයාලට disturb වෙන නිසා. ඔයාලට පේනවා ඉතින් call out එක ඇපියේ වුණා. හැබැයි මේක ටිකක් ලොකු size එකක් වෙනවා. මම කරන්නේ මේ call out animation එක select කරනවා timeline එකේ. ඊට පස්සේ effect control වලට යනවා. effect control panel එක ඔයාගේ නැත්තම් ඔයාලට කරන්න තියෙන්නේ window වලට යන්න. window වලට ගියාට පස්සේ effect control panel එක අරගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ මෙතන motion යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් scale කියලා එකක්. මේ scale එක මම තරමක් අඩු කරගන්නවා. ඔයාලට ඇති වෙන ප්‍රමාණයට මේක අඩු කරගන්න. මම මේ ගානට අඩු කරගන්නවා. ඊට පස්සේ මෙතන motion යටතේ මගේ position එකත් මම හදා ගන්නවා. මම animation එක කරගන්න කලින් මේ හැම දෙයක්ම හදාගන්නේ මට ඕන විදිහට. scale එක තව ටිකක් විතර විශාල කරමු. ඔයාලට පුළුවන් control එක press කරගෙන මේ scale එක වැඩි කරන්න. එතකොට එකපාරට වැඩි වෙන්නේ නැහැ. smoothly අගේ වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ නැවතත් යනවා essential graphic එකට. essential graphic එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්
මෙන්න මෙතනින් තමයි අපි essential graphic එක තෝරගත්තේ නැත්නම් call out එක තෝරගත්තේ. ඒක යටතේ ඔයාලට edit කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. මේ edit කියන එක යටතේ තමයි අපි add කරන essential graphic එකට අදාළ settings හැම එකක්ම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ call out එකට අදාළව ඔයාලට පේනවා ඇති point and position කියලා option එකක් තියෙනවා. මේකෙන් අපිට පුළුවන් මෙන්න මේ අගයන් වෙනස් කරලා ඔයාලට පේනවා ඇති අපේ මේ handle එක එහෙට මෙහෙට adjust කරගන්න වගේ දේවල් කරගන්න පුළුවන්. වම දකුණ ඒ වගේම top and bottom මේ විදිහට ඔයාලට adjust කරගන්න පුළුවන් කැමති විදිහකට. ඔයාලට පේනවා ඇති මෙන්න මේකත් adjust කරගන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම ඔයාලට පුළුවන් අත්හදා බලන්න කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකක් හරි වැරදීමක් වුණොත් ඔයාලට පුළුවන් මේ essential graphic එක delete කරලා නැවතත් ඔයාලට මේ essential graphic එක ඇදලා drop කරලා නැවතත් edit කරන්න පුළුවන්. right මම යනවා edit වලට ගිහිල්ලා point and position මට වෙනස් වෙන්න අවශ්‍ය නැහැ. ඊට පස්සේ design setting යනවා. design setting ගිහිල්ලා මම මෙතන rectangle එකේ color එක change කරගන්නවා. මෙතන yellow color එකක් තියෙන්නේ. මම ටිකක් orange look එකකට ගන්නවා මගේ color එක. right මේ විදිහට rectangle එකේ color එක change කරගත්තා. ඊට පස්සේ මම මේ design setting එක close කරගන්නවා මේ drop down එක select කරලා. ඊට පස්සේ මට අවශ්‍යයි text එකේ color එක white කරගන්න. ඒකට මම යනවා text setting වලට. text setting වලට ගිහිල්ලා මම මෙතන black තියෙන color එක white color දීලා මේ window එක okay කරනවා. ඔයාලට පේනවා ඇති අපේ text එක black color වුණා. ඊට පස්සේ අපිට පුළුවන් අපිට ඕන දේ මෙතන type කරගන්න. මෙතන text 1 ඒ වගේ මෙතන පහතින් තියෙනවා text 2 කියලා. text 1 එකේ තියෙන්නේ මගේ මේ box එක ඇතුලේ තියෙන text එක. මම මේක change කරනවා. right මම මේ විදිහට type කරා Samsung Galaxy Note 8 කියලා. right ඊට පස්සේ මම text 2 එකේ type කරනවා මෙන්න මේ විදිහට still my favorite කියලා. ඊට පස්සේ අපිට පුළුවන් මේ text එකේ position එක ඔයාලට පේනවා ඇති වෙනස් වුණා. ඒ position එක වෙනස් කරගන්න. මේ තියෙන අපේ text 2 එක text 2 එකට අදාළ settings මෙතන පහත බලා ගන්න පුළුවන්. අපිට පුළුවන් font එක උනත් change කරගන්න. ඊට පස්සේ මෙතන text position එකේ මම x අගය මෙන්න මේ විදිහට වෙනස් කරනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ ගානට මම තියෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් මේ ටෙක්ස්ට් එක උඩ පහත ගෙනියන්නත් මේ විදිහට ගොඩක් ලේසියෙන්. ඊට පස්සේ තව පුංචි වෙනස්කමක් කරනවා. මට අවශ්‍ය මේ handle එක ටිකක් angle එක වෙනස් කරගන්න. ඒකට මම කරන්නේ නැවතත් යනවා මේ ටෙක්ස්ට් එක close කරගෙන point and position වලට. ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති first value එක dot position කියන එක මම මේක මෙන්න මේ විදිහට වෙනස් කරගන්නවා ටිකක්. right මම මේ විදිහට හදා ගන්නවා. ඉතින් ප්‍රධාන වශයෙන්ම අපේ call out එකේ settings හැම දෙයක්ම customize කරගත්තා අපිට ඕන විදිහට. ඒ වගේම තමයි තව විශේෂයෙන්ම කියන්න ඕන මම මේ දීලා තියෙන call outs හැම එකේම settings මේ වගේ වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේවා drag and drop කරලා experiment කරලා බලන්න ප්‍රධාන වශයෙන්ම settings මොන වගේද කියලා. ඉතින් මම කතා කරේ මෙන්න මේ call out එකට අදාළ settings. ඉතින් ඔයාලට පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ experiment කරලා බලන්න. හදිසියෙන් වැරදීමක් වුණොත් ඔයාලට කරන්න තියෙන්නේ මේ call out එක මෙහෙම delete කරන්න. delete කරලා නැවත මේ විදිහට drag and drop කරන්න. ඉතින් මම කලින් call out එක හදාගෙන තිබ්බේ. මම නැවතත් undo කරගන්නවා මගේ තිබ්බ call out එකට. right අපිට ප්‍රධාන වශයෙන්ම තියෙන්නේ animation part එක. animation එක කරන්න කලින් අනිවාර්යෙන්ම ඔයා බලන්න ඔයාගේ call out එකේ scale එක okay ද කියලා. ලොකු වෙන්න ඕනද පොඩි වෙන්න ඕනද okay ද කියලා. මගේ මෙතන මේ situation එකේ හැටියට මේකේ scale එක ටිකක් ලොකු වුණොත් මම මේ phone එක screen එක හරියට move කරද්දි මගේ call out එක මගේ frame එකෙන් පිට යනවා. ඉතින් ඒක නිසා මම මෙතන මේ ගානට scale එක හදාගෙන තියෙන්නේ. animation එක පටන් ගන්න මම යනවා timeline එකට. timeline එකට ගිහිල්ලා මගේ playhead එක ගෙනියනවා මෙන්න මේ විදිහට මගේ call out එකේ මුලටම. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මගේ screen එකේ call out එක appear වෙන්නේ නැහැ. මට අවශ්‍යයි මේකේ starting point එක හදාගන්න call out එක appear කරගන්න. ඉතින් ඒක නිසා මම frames කිහිපයක් ඉස්සරහට යනවා දකුණු පැත්තේ arrow key එක press කරලා මෙන්න මේ විදිහට. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනදී මගේ call out එක appear වෙනවා. මම මේ program monitor එක තව ටිකක් zoom කරලා ඔයාලට පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති මේ තියෙන අපේ call out point එක මම playhead එක ඔයාලට පේනවා ඇති move කරොත් මෙන්න මේ විදිහට තමයි call out point එක පටන් ගන්නෙ. මෙන්න මෙතනදී appear වෙනවා. right animation එක පටන් ගන්න කලින් අපි මුලින්ම starting point එකට ගෙනියන්න ඕනේ කිව්වනේ. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ call out එක select කරලා effect control වලට යන්න. effect control වලට ගිහිල්ලා motion යටතේ මෙතන position එක ඔයාලට වෙනස් කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕන. සාමාන්‍යයෙන්
ඔයා මේ විදිහට call out එකක් animation කරද්දී ඔයාට target point එකක් තියෙන්න ඕනේ. උදාහරණයක් විදිහට ඔයා phone එකක කැමරා එකක detail දානවා නම් කැමරා එක track කරලා ඔයාගේ point එක තියෙන්න ඕනේ කැමරා එකේ. අපි හිතමු speak එකක් නැත්නම් අපි හිතමු මෙන්න මෙතනදී මේ Boya mic එක මට explain කරන්න ඕනේ කියලා. එතකොට මේ සුදු පාට point එක තියෙන්න ඕනේ මේ Boya mic එකේ. ඉතින් මේ situation එකේ හැටියට මම මේ phone එකේ මෙන්න මේ උඩ පැත්තේ corner එකට තමයි මගේ point එක target කරන්නේ. ඉතින් ඒක නිසා මගේ starting point එක මම මේ corner එකට හදා ගන්නවා. මට ඕන විදියට මම මේ විදියට ගේනවා. මෙන්න මෙහෙම right. ඊට පස්සේ animation එක පුරාවටම මගේ A point එක තමයි සම්පූර්ණයෙන්ම track වෙන්න ඕන. නැත්නම් ඒ area එක අපි හිතමු මේ Boya mic එක මම track කරනවා කියලා. බැරි වෙලාවත් animation එක මැදදී මගේ මේ point එක t-shirt එකට යන්න බෑ. සම්පූර්ණයෙන්ම මේ Boya mic එකේ තමයි තියෙන්න ඕනේ. ඉතින් මම හිතනවා basic idea එක ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා. ඉතින් මම යනවා නැවතත් effect control වලට. දැන් අපිට තියෙන්නේ මේක animate කරගන්න. ඒකට මම කරන්නේ මෙතන position කියන stopwatch එක එකපාරක් press කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන අපේ keyframe එකක් add වුණා. ඉතින් ප්‍රධාන වශයෙන්ම මම මේ animation එක කරන්නේ keyframes 5න් 5ට. ඉතින් අපි හිතමු ඔයාගේ වීඩියෝ එකේ movements ටිකක් slow යන්නේ කියලා. එහෙම වුණොත් ඔයාලට පුළුවන් keyframes 10න් 10ට 15න් 15ට වගේ හදන්න. ඉතින් ඔයා ඒක experiment කරලා බලන්න. මෙතන මගේ situation එකේ හැටියට keyframes 5න් 5ට මගේ position එක ලොකුවට වෙනස් වෙනවා. ඉතින් ඒක නිසා මම keyframes 5ක් use කරනවා. keyframes කියන්නේ මගේ timeline එකේ frames 5ක්. right. මම මේ first keyframe එකේ ඉඳලා frames 5ක් ඉස්සරහට යනවා. ඒකට මට කරන්න තියෙන්නේ arrow key එක එක press කර කර පස්වතාවක් යන්න අවශ්‍ය නැහැ. අපිට පුළුවන් shift key එක press කරගෙන arrow key එක එකපාරක් press කරන්න දකුණු පැත්තේ arrow key එක. එතකොට අපිට පුළුවන් frames 5ක් එකපාරටම ඉස්සරහට පයින්න. right. frames 5ක් ඉස්සරහට පැනලා මම කරන්නේ මෙතන position value වෙනස් කරනවා. මගේ පළවෙනි value එක මේ විදිහට select කරලා ඒ value එක ඒ විදිහටම තියෙනවා. ඊට පස්සේ මම මේ second value එක වෙනස් කරලා මගේ point එක පහතට ගේනවා. right. ඒ විදිහට මම තව frames 5ක් ඉස්සරහට යනවා. ඊට පස්සේ මම මේ විදිහට position වෙනස් කරගන්නවා. මගේ මෙන්න මේ corner එක තමයි මගේ tracking point එක වෙන්නේ. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම තව points 5ක් ඉස්සරහට යනවා. ඊට පස්සේ මම තව frames 5ක් ඉස්සරහට යනවා මේ විදිහට. මම මේ විදිහට adjust කරනවා. ඒ වගේම තමයි තව පුංචි දෙයක් මේ point එකේදී ඔයාලට පේනවා ඇති මම සම්පූර්ණයෙන්ම phone එක අනිත් පැත්තට හරවනවා. එතකොට මගේ මේ වගේ situation එකක් නැහැ. එතකොට මට සිද්ධ වෙනවා මගේ tracking point එක වෙනස් කරන්න. එතකොට මම phone එකේ මෙන්න මේ edge එකට tracking point එක ගෙනියනවා. ඒකටත් මම කරන්නේ මේ විදිහට frame 5ක් ඉස්සරහට ඇවිල්ලා තියෙන දැන් මම මේ විදිහට tracking point එක හරි සරලයි මට අවශ්‍ය තැනට ගෙනියනවා. මේ විදිහට ඊට පස්සේ නැවතත් key frames 5ක් ඉස්සරහට යනවා. මම මේ විදිහට මගේ program monitor එක හදා ගන්නවා. ඊට පස්සේ නැවතත් මෙන්න මේ විදිහට track කරනවා. නැවතත් 5ක් ඉස්සරහට. ඒ වගේම තමයි අපි හිතමු අපේ මේ call out එක මෙන්න මේ හරියෙන් වගේ ඉවර වෙන්න ඕනි කියලා. ඉතින් ඔයාලට පේන ඇති මේ call out එක මෙන්න මේ හරියට විතර දිගයි. ඉතින් එහෙම වුණොත් ඔයාලට පුළුවන් අපිට මේ call out එක මෙතනින් කට් කරලා අයින් කරන්න බෑ. මොකද මේකේ ලස්සන end එකක් තියෙනවා. ඔයාලට පේන ඇති call out එක ඇකිලෙන end එකක් තියෙනවා. එහෙම වුණොත් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ හරියෙන් වගේ ඇති කියලා හිතුනොත් call out එක මෙන්න මේ හරියෙන් වගේ කට් කරන්න. ඊට පස්සේ ඔයාගේ end එක පටන් ගන්න කොතනින්ද? මෙන්න මේ හරියෙන් වගේනේ. මෙන්න මේ හරියෙන් වගේ නැවත කට් එකක් දාන්න. කට් එකක් දාලා මේ part එක delete කරන්න. ඊට පස්සේ මෙන්න මේ කොටස ලං කරලා ඔයාලට පුළුවන් නැවතත් animation එක continue කරන් යන්න. එතකොට ඔයාලට පුළුවන් ඔයාලට කැමති තැනකදී මේ call out එක ටක් ගාලා end කරගන්න. ඉතින් මගේ situation එකේ හැටියට මේ call out එක එහෙම end වෙන්න ඕන නෑ. මම සම්පූර්ණයෙන්ම call out එකම animate කරගන්නවා. මම නැවතත් undo කරනවා. cut එක right. නැවතත් මම මගේ call out එක select කරලා මගේ last keyframe එකට එනවා. බැරි වෙලාවත් ඔයා මෙන්න මේ විදිහට play head එක ඉස්සරහට ගෙනවොත් ඔයාලට පුළුවන් අන්තිම key එකට යන්න ලේසි විදිහකින්. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන position එක යටතේ ඔයාලට පේනවා ඇති වම් අත පැත්තට arrow එකක් තියෙනවා. මෙන්න මේක select කරන්න. එතකොට ඔයා animate කර කර හිටපු අන්තිම key එකට එන්න පුළුවන්.
right මම නැවතත් continue කරනවා මගේ animation එක. It sound right, boy. right මේ විදිහට animate කරගත්තා. ඊට පස්සේ අපි program monitor එක zoom out කරලා බලමු. මම fit වලට දානවා program monitor එක. right ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ call out එක red color වෙලා තියෙන්නේ. ඉතින් මෙහෙම වුණොත් ඔයාලට පුළුවන් මේ call out එක මුලට යන්න. ඊට පස්සේ I press කරන්න. call out එක අවසානයේට ගිහිල්ලා O press කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් keyboard එකේ enter key එක press කරලා මේ විදිහට selection area එක pre-render එකක් දාගන්න. right ඊට පස්සේ අපි බලමු මේක play කරලා Samsung Galaxy Note 8. ඉතින් මේ ෆෝන් එක මම use කරන්න පටන් අරගෙන දැනට අවුරුදු දෙකකට වැඩි කොහොම වුණත් මේ තාක් දුරකට මට කිසි කරදරයක් වෙන්නේ. ඉතින් මම විශ්වාස කරනවා අද tutorial එක ගොඩක් interesting tutorial එකක් වෙන්න ඇති. ඉතින් ඔයාලා tech review channel එකක් කරනවා නම් phone review gadget මේ වගේ reviewing channel එකක් කරනවා නම් ඔයාලට පුළුවන් ඒ වැඩවලට මේ call out use කරන්න. ඒ වගේම අද කියලා දුන්නා වගේ call out animation කරගන්නත් පුළුවන්. ඉතින් මේ call out හැම එකක්ම download කරගන්න description area එකේ link එකක් දීලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒක follow කරලා download කරගන්න. ඉතින් ඔයාලගේ අදහසත් අනිවාර්යෙන්ම comment section එකට add කරන්නත් කියලා ඉල්ලීමක් කරනවා. ඒ වගේම වීඩියෝ එකට like කරන්න. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම SG Fernandez. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්. It sound right, boy.